හලෝ කොහොමද ඔයාලට? අද මම පෙන්වන්න හදන්නේ මම වැඩ කරන තැන, ඒ කියන්නේ මල් ෆාම් එකේ එක කොටසක්. ඒ කියන්නේ මල් වවන එක ක්‍රමයක්. අපි ක්‍රම දෙකකට මල් වවනවා. එකක් අතු පැල කරනවා, අනිත් එක බීජ පැල කරනවා. මේ තියෙන්නේ මේ විදිහට මල් වල බීජ පැල කරලා මේ තියෙන මේ පැල වෙලා එයාට ඉස්සරලාම මැෂින් එකකට දානවා. මෙහෙම තවන් දාලා ඊට පස්සේ චුට්ටක් කූරු අදපුවාම තමයි මේ විදිහට එළියට ගන්නෙ. දැන් මේවා හොඳට පැල වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට පැල වෙන ඒවා එකින් එක ගලවගෙන මෙන්න මේ පස් කැටවල එකින් එක හිටවන්න ඕනේ. ගොඩක් වෙලා යන වැඩක් ඉතින්. මේ තියෙන්නේ මේ ඒ පස් කැටවල එකින් එක අනිනවා. දැන් මේ හිටවල ලොකු වෙච්ච මේ තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ දැන් මේ ලොකු වුණාට පස්සේ මේ පස් කැටවල මේ ඔක්කොම මේ පස් කැටවල තියෙන්නේ. මේ තියෙන විදිහට ඇට දාපුවා ලොකු ඇට. මේ වගේ දානවා. ඊට පස්සේ මේ පස් කැටවල තියෙන ඒවා අරගෙන මෙන්න මේ විදිහට චූටි පෝච්චි වලට හිටවනවා අපි. මේ තියෙන්නේ චූටි පෝච්චි වලට එකින් එක පස් කැට කඩලා මේ විදිහට හිටවනවා. මේ තියෙන්නේ එහෙම හිටවපු ටික. ඒ පෝච්චි වල පැල ලොකු වුණාම තමයි මේ විදිහට ලොකු පෝච්චි වලට දාන්නේ. දැන් මේ මෙතනින් එහාට තියෙන ඔක්කොම ලොකු පෝච්චි. ඉතින් අර චූටි පෝච්චියෙන් දානවා මේ ලොකු පෝච්චි වලට. ඒ විදිහට තමයි ඉතින් මේ පැල හදන්නේ මේකේ. බලන්නකො ලස්සන. ඒවා ඒ මල් ඇටේ චූටි මල් ඇටේ ලොකු ගහක් වෙන විදිය බලන්නකො චුට්ට ලොකු වෙලා. දැන් මල් පෙරිලා තියෙන්නේ මේ ගස්වල. ලස්සනයි නේද? ඔය විදිහට තමයි ඉතින් අපි ක්‍රමයක් මල් මෙතන වගා කරන්නේ. තව ක්‍රමයක් තියෙනවා මං කියවනේ අතු වලින් පැල කරනවා කියලා. මේ අතු වලින් පැල කරන එකත් මම තව වීඩියෝ එකකින් පෙන්නන්නම් දවසක. මේ තමයි ඇට පැල කරන විදිහ. බලන්න ලස්සන මල්. තව දෙයක් අමතක වුණා කියන්න. අර පස් කැට මේ පැල හිටවන චූටි පස් කැට හදන්නේ මැෂින් එකකින්. මැෂින් එකට පස් දැම්මම ඒව ලස්සනට ගානට වතුරක් දාන්න ඕනේ. වතුරත් එක්ක හැදිලා කැටේ ඒ විදිහටම එළියට එනවා. චූටි කැට වෙන් වෙන විදිහට එක ටයිල් කැටයක් උඩට එනවා. එහෙම තමයි මේ පස් කැට හදාගන්නේ. අපි දැන් බලමු මල්.
බලන්නකො ලස්සන චිත්‍රයක් වගේනේ. මට නිකන් පේන්නේ මල් ඇටෙත චීත්‍රයක් කියලා වගේ මෙතන. හරිම ලස්සනයි ඒ තරමටම මල් පිපිලා මේ කාලේ. බලන්න එතනට ආවම යන්න හිතෙන්නේ නෑ ආපහු. ඒ තරමටම ලස්සනයි. ආයෙ වීඩියෝ එකකින් හම්බ වෙමු. ගිහින් එන්නම්. බයි.